ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ ගැජට් වඩා YouTube නාලිකාවෙන් ගේන තවත් වීඩියෝ එකක් එක්ක. ඔයගොල්ලෝ ඔක්කොටම ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube නාලිකාවට. අද වීඩියෝ එකෙන් අපි හදන්න යන්නේ ඔයගොල්ලන්ට මේ දැන් පේනවා වගේ ලෑම්පෝන් එක. මේක සාමාන්‍ය ලෑම්පෝන් එකක් නෙමෙයි. මේකට ඔයගොල්ලෝ කැමති ඕනම SIM එකක් පාවිච්චි කරන්න පුළුවන්. අපේ වැඩේට මුලින්ම අපිට ඕන වෙනවා මෙන්න මේ වගේ ලෑම්පෝන් එකක්. ඒක මොන වර්ගයේ එකක් වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ වගේ ෆෝන් එකක් අනිත් පැත්ත හැරෙවුවාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ SIM දාන්න පුළුවන් තැනක් තියෙනවා. ඉතින් මේකට වැඩ කරන්නේ මේ ෆෝන් එක ගද්දිම හම්බෙච්ච SIM එක විතරයි. මේ වගේ ෆෝන් එකකට අපි කැමති SIM එකක් පාවිච්චි කරන්න නම් අපිට මේ ෆෝන් එකක් අන්ලොක් කරගන්න වෙනවා. හැබැයි මේ වගේ ෆෝන් අපිට අන්ලොක් කරගන්න බෑ. හැබැයි ඔයගොල්ලන්ට පුළුවන් SLT හා ඩයලොග් වෙතින් ලබා දෙන්න ZLT V10 කියන ෆෝන් එක ලේසියෙන් ඔයගොල්ලන්ගේ PC එකට කනෙක්ට් කරලා අන්ලොක් කරලා ඒකට SIM එකක් ඔයගොල්ලෝ කැමති SIM එකක් දාලා පාවිච්චි කරන්න. මේ වගේ ෆෝන් අන්ලොක් කරන්න බැරි හින්දා මම කල්පනා කළා මේකට මල්ලක තියෙන පරණ බටන් ෆෝන් එකක සර්කිට් එකක් මේකට සම්බන්ධ කරගන්න. මල්ලක තියෙනවා බටන් ෆෝන් එකක මදර්බෝඩ් එකක්. මේ මදර්බෝඩ් එක වැඩ කරන එක ඩිස්ප්ලේ එකක් තියෙනවා. මේකේ තියෙන ස්පීකරේ මයික් එකයි වයිබ්‍රේට් මෝටරේ මං ගලවලා අයින් කරගන්නවා. ගලවද්දී ඔයගොල්ලෝ මතක තියාගන්න මේකේ ස්පීකර් ලයින් එක පාස්සලා තිබ්බ තැන මයික් ලයින් එක පාස්සලා තිබ්බ තැනයි. ඒ විදිහට ස්පීකරේ මයික් එකයි ගලවලා අයින් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ කීපෑඩ් එකේ තියෙන මෙන්න මේ කොලේ ගලවලා අයින් කරගන්න. ඔයගොල්ලෝ ඒ විදිහට ඒ කොලේ අයින් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කීපෑඩ් එකේ බටන් ටික. ඉතින් ඔයගොල්ලෝ මේකට මොන ෆෝන් එක ගත්තත් මෙන්න මේ විදිහට තමයි කීපෑඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි ගත්ත ෆෝන් එකේ බටන් ටික තියෙන විදිහට මෙන්න මේ විදිහට කොලයක ඇඳ ගන්න ඕනේ. අපි ගත්ත මොබයිල් ෆෝන් එකේ බටන් වලට ගිහිල්ලා තියෙන ලයින් ටික අපි චෙක් කරගන්න ඕන. ඒකට අපිට ඕන වෙනවා මල්ටිමීටරයක්. මල්ටිමීටරයක් නැති කෙනෙක්ට නම් අපි මල්ටිමීටරයක් හදපු කියලා වීඩියෝ එකක් දාලා තිබ්බා. ඔයගලන්ට පුළුවන් ඒ වීඩියෝ එක බලාගෙන මල්ටිමීටරේ හදලා මේ වැඩේ කරගන්න. මල්ටිමීටරයක් අරගෙන කන්ටැක්ට් මෝඩ් එකට දාලා මේකේ තියෙන බටන් වල ලයින් ටික අපි චෙක් කරලා ඇඳ ගන්න ඕනේ. මේ වගේ ෆෝන් එක බෝඩ් එකක් ගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් හැම බටන් එකකටම පාත් දෙක ගානේ තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේ බෝඩ් එකේ උඩින්ම තියෙන බටන් එකේ මැද්දේ පාත් එකයි යටින් තියෙන ඉතුරු බටන් දෙකේ පාත් දෙකයි එක ලයින් එකකට තියෙන්නේ. ඔයගොල්ලන්ට මං කිව්වනේ මේ බටන් තුනේම මැද්දේ පාත් දෙක එක ලයින් එකකට තියෙන්නේ කියලා. ඒකින්ද මම මෙන්න මේ විදියට ඇඳ ගන්නවා බටන් වල මැද්දට යන ලයින් එක. මෙතනදිත් ඔයගොල්ලන්ට පේනවා දෝකේ බටන් එකේ වටේ තියෙන පාත් එකයි සයිඩ් බටන් එකේ වටේ තියෙන පාත් එකයි එක ලයින් එකකට තියෙන්නේ. ඒ හින්දා මම නිල් පාටින් ඒක ඒ ලයින් එක ඇඳ ගන්නවා. ඒ විදිහට අපි හැම ලයින් එකක්ම චෙක් කරගන්න ඕනේ. එක ලයින් එකකට තියෙන්නේ මොන පාත් ටිකද කියලා. ඔයගොල්ලන්ට ඉතින් ඔක්කොම එකින් එක චෙක් කරලා පෙන්වන්න විදියක් නැහැ වීඩියෝ එක ගොඩක් දික් වෙන හින්දා මම ඒ හින්දා ටක් ගාලා මේ ටික චෙක් කරගන්නම්. මම මේ විදියට හැම බටන් එකකම පාත් දෙකට එන ලයින් ටික ඇඳගත්තා. ඔයගොල්ලන්ට පේනවද හැම බටන් එකකම ඇතුලේ පාත් එකට හරි වටේ තියෙන පාත් එකට හරි මොකක් හරි බටන් එකකින් සම්බන්ධයක් තියෙනවා. පවර් බටන් එකේ පාත් දෙකට විතරක් කිසිම සම්බන්ධයක් නැහැ අනිත් බටන් වලින්. අපි මේ වැඩේට ගත්ත ලෑම්පෝන් එක අපි මෙන්න මේ විදියට ගලව ගමු.
ඒ විදිහට අපි ලෑන් ෆෝන් එක ගලවගත්තට පස්සේ අපිට ඕන වෙන්නේ ඉස්සලාම මෙන්න මේ කොටස. අපි ඒකත් මෙන්න මේ විදිහට ගලවගමු. අපි මේ ගලවගත්තේ ලෑන් ෆෝන් එකේ බටන් ටික සම්බන්ධ වෙලා තියෙන සර්කිට් එක. ඔයගොල්ලන්ට පේනවද අපේ බටන් ෆෝන් එකේ වගේම මේකෙත් එක බටන් එකකට පාත් දෙක ගානේ සම්බන්ධ වෙලා තියෙනවා. අපි දැන් බලමු අපේ බටන් ෆෝන් එකේ තිබ්බ බටන් ටික අපි මේකට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. මේ බෝඩ් එකට සම්බන්ධ වෙලා තියෙන මේ වයර් ටික මං ගලවලා අයින් කරගන්න අපිට වැඩක් නැති හින්දා. ඔයගොල්ලන්ට මතක ඇතිනේ බටන් ෆෝන් එකේ බටන් වල ලයින් ටික තිබ්බ විදිහ අපි කොලයක ඇඳගත්තා. ඔයගොල්ලන්ට පේනවා දැන් මේ 1 2 3 කියන නම්බර් වල මැද තියෙන පාත් වලට යන ලයින් එක ලයින් එකකට තියෙන්නේ. අපි ලෑම් ෆෝන් එකෙන් ගලවගත්ත බටන් ටිකෙත් බලන්න 1 2 3 කියන නම්බර් වල උඩ තියෙන පාත් තුනම එක ලයින් එකකට සම්බන්ධ වෙලා තියෙන්නේ. තේරෙන පොඩ්ඩක් අඩු වගේ හින්දා ඔයගොල්ලන්ට මම මල්ටිමීටර් එකෙනුත් පෙන්නන්නම්කෝ. පේනවනේ 1 2 3 බටන් වල උඩ පැත්තේ පාත් තුනම එක ලයින් එකකට තියෙන්නේ. අපි ඊළඟට බලන්න ඕනේ මේ ලයින් එකෙන් තව කොහේ හරි බටන් වලට මේ ලයින් එක යනවද කියලා. ඔයගොල්ලන්ට පේනවද මේ 1 2 3 කියන නම්බර් වල උඩ පාත් එකේ ඉඳන් ගියපු ලයින් එක මෙන්න මේ විදියට දිගටම ගිහිල්ලා උඩ තියෙන බටන් වල පාත් වලටත් සම්බන්ධ වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවනේ මල්ටිමීටරේනුත් 1 2 3 කියන නම්බර් වල උඩ තියෙන පාත් වල ලයින් එක උඩ තියෙන බටන් එකේ පාත් එකට සම්බන්ධ වෙලා තියෙනවා. අපේ බටන් ෆෝන් එකේ තිබ්බ විදියට අපි ඇඳගත්තු රූප සටහනේ තියෙන්නේ 1 2 3 කියන බටන් වල මැද ලයින් එකයි ස්ටාර් බටන් එකේ මැද ලයින් එකයි එක ලයින් එකකට. හැබැයි අපේ ලෑන් ෆෝන් එකේ තිබුණ බෝඩ් එකේ 1 2 3 කියන බටන් වල උඩ පාත් තුන එකට සම්බන්ධ වෙලා තිබ්බට එතනින් උඩ පැත්තේ බටන් වලටත් ඒ ලයින් එක යනවා. එතකොට අපි කරන්න ඕනේ මේ උඩ පැත්තට යන ලයින් එක පේපර් කටර් එකක් වගේ එකකින් ඌරලා උඩ පැත්තට යන්නේ නැති වෙන්න ඩිස්කනෙක්ට් කරලා දාන්න ඕනේ. ලෑන් ෆෝන් එකෙන් ගලවගත්ත බෝඩ් එකේ 1 2 3 කියන නම්බර් වල උඩ පැත්තේ ලයින් එක දැන් එක ලයින් එකකට තියෙන්නේ. දැන් උඩට යන අනිත් නම්බර් වලට ගිහිලා තිබ්බ ලයින් එක අපි ඩිස්කනෙක්ට් කරගත්තා. දැන් අපිට පුළුවන් මේ 1 2 3 කියන නම්බර් වල උඩ ලයින් එකට මෙන්න මේ විදියට කොයිල් කම්බියක් සම්බන්ධ කරගන්න. පේනවනේ ඔයගොල්ලන්ට මේ උඩ ලයින් එක ගිහිල්ලා තියෙන්නේ මෙන්න මේ පෙන්තන පාත් එකට. මම මෙන්න මෙතෙන්ට කොයිල් කම්බිය පාස් ගන්නවා. අපි ගත්ත බටන් ෆෝන් එකේ 1 2 3 කියන නම්බර් වලයි ස්ටාර් බටන් එකේ මැද පාත් එක එක ලයින් එකකට තියෙන හින්දා අපිට පුළුවන් මේ බටන් හතරෙන් කැමති බටන් එකක මැද පාත් එකට කොයිල් කම්බිය පාස ගන්න. ඒ විදියට එක ලයින් එක පාස ගන්න හැටි මම ඔයගොල්ලන්ට කියා දුන්නා. ඊතුරු ලයින් ටිකත් මම මේ විදියට පාස ගත්තා. එකින් එක ඔයගොල්ලන්ට කියා දෙන්න විදියක් නැහැ මොකද ගොඩක් වෙලා යන හින්දා. ඉලෙක්ට්‍රොනික දන්න කෙනෙකුට නම් මේ වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉලෙක්ට්‍රොනික පොඩ්ඩක්වත් නොදන්න කෙනෙක් ඉන්නවනම් වීඩියෝ එකේ අන්තිමට WhatsApp නම්බර් එක දාන්න, මැසේජ් එකක් දාන්න, නැත්නම් කෝල් එකක් හරි ගහන්න. ඊට පස්සේ මම අපේ බටන් ෆෝන් එකට මෙන්න මේ විදියට බැටරියක් සම්බන්ධ කරගෙන මේක වැඩද කියලා බලන්න යන්නේ. අපේ ලෑන් ෆෝන් එකේ තිබ්බ බෝඩ් එකේ තිබ්බ කාබන් නොබ් ටිකත් මම මේ විදියට සම්බන්ධ කරගන්නවා. පේනවනේ මම පාසගත්ත බටන් ටික ඒ විදියටම වැඩ කරනවා.
අපි දැන් බලමු මේක අපේ ලෑම්ප් ෆෝන් එකට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. අපි ගත්ත ලෑම්ප් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක පොඩ්ඩක් පොඩි එකක් තිබ්බේ. හැබැයි අපි ගත්ත බටන් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ටිකක් ලොකුයි. ලෑන්ඩ් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක තිබ්බ තැන මම මේ විදිහට හූර ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් අපේ බටන් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක මෙතෙන්ට සම්බන්ධ කරගන්න. ලෑන්ඩ් ෆෝන් එක තිබුණ විදිහටම මම මේ විදිහට කාබන් නොබ් ටික සම්බන්ධ කරලා අපි හදාගත්ත සර්කිට් එකක් සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපේ බටන් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ලෑන්ඩ් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක තිබුණු තැනට මේ විදියට සම්බන්ධ කරගෙන මම බ්ලූ ස්ටික් වලින් අලව ගන්නවා. ඒ විදියට අපි හදාගත්ත සර්කිට් එක අපි සම්බන්ධ කරගත්තට පස්සේ අපේ ලෑන්ඩ් ෆෝන් එකේ යට කොටසේ තිබුණානේ මෙන්න මේ සර්කිට් ටික අපි මෙන්න මේ ටික ගලවලා අයින් කරගන්න ඕනේ. අපේ ලෑන්ඩ් ෆෝන් එකේ රිසීවර් එක සම්බන්ධ වෙන තැනක් තියෙනවා නේද? මෙන්න මේ ජැක් එකේ තියෙන වයර් ටික අපි ගලවන්න කලින් බලා ගන්න ඕනේ මයික් ලයින් එකට ගිහිලා තියෙන වයර් ටික මොකද්ද? ස්පීකර් ලයින් එකට මොකද්ද ගිහිලා තියෙන වයර් ටික කියලා. ඔයගොල්ලන්ට පේන ඇති මෙතන මයික් ධන ලයින් එක කොළ පාටත් මයික් ඍණ ලයින් එක රතු පාටිනුත් ස්පීකර් ධන ලයින් එක කහ පාටත් ස්පීකර් ඍණ ලයින් එක කළු පාට වයර් එකක් තියෙනවා. කළු පාට වයර් එක නම් මගේ අතින් ගැලවුණා. ඔයගොල්ලොත් මේ වයර් ටික ගලවන්න කලින් මේ වයර් ටික කොතනටද සම්බන්ධ වෙන්නේ කියලා මතක තියාගෙන ගලව ගන්න. අපි ගත්ත ලෑන්ඩ් ෆෝන් එකට අනිවාර්යෙන් ඇන්ටනාවක් තියෙනවනේ. ඇන්ටනාවේ වයර් එක ටිකක් දිගට තියෙන්න ඉතුරු කරලා කපා ගන්න. මොකද අපේ ෆෝන් එකට මේක සම්බන්ධ කරගන්න වෙනවා. බටන් ෆෝන් එකේ තිබ්බ බැටරියට මම මේ විදියට වයර් කෑලි තුනක් සම්බන්ධ කරගෙන බටන් ෆෝන් එකේ බැටරිය සම්බන්ධ වෙන තැනට මම මේ විදියට පාස් ගන්නවා. මේ තියෙන්නේ රිසීවර් එක සම්බන්ධ වෙලා තිබ්බ ජැක් එක. මම මේක ගලව ගන්නවා. මේකේ වයර් ටිකක් දිග මදි වගේ. ඒ හින්දා මම වයර් කෑලි හතරක් මේකට සම්බන්ධ කරගන්නවා ටිකක් දිගට. රිසීවර් එකේ තිබුණ ස්පීකර් ලයින් එක මොකද්ද කියලා අපි බලාගත්තනේ. මම දැන් ඒක අපේ බටන් ෆෝන් එකේ ස්පීකර් ලයින් එකට මේ විදියට පාස් ගන්නවා. රිසීවර් එකේ තිබුණ මයික් එකේ ලයින් එකත් මොකද්ද කියලා අපි බලාගත්තනේ. ඒකත් දැන් මම අපේ බටන් ෆෝන් එකේ මයික් ලයින් එකට පාස් ගන්නවා. ඔයගොල්ලෝ ගන්න බටන් ෆෝන් එකේ බලන්න මෙන්න මේ වගේ තහඩු පටියක් ඇති. හැම ෆෝන් එකකම අනිවාර්යයෙන්ම මේ තහඩු පටිය එනවා. සමහර ඒවා බෑක් කවර් එකටත් එනවා. සමහර ඒවා ස්පීකරේ ළඟටත් එනවා. ඉතින් ඒ කොහෙට ආවත් ඒ පින් දෙක තිබ්බ තැනට අපේ ලෑන්ඩ් ෆෝන් එකේ ඇන්ටනායේ වයර් දෙක අපි පාස් ගන්න ඕනේ. ලෑන්ඩ් ෆෝන් එකේ ඇන්ටනාවේ තිබුණු වයර් එක දිගමන් හින්දා මම මේ විදියට වයර් කෑල්ලක් පාස් ගන්නවා. ඒ જાතියේ වයර් කෑල්ලක්. මේක ඇතුලේ වයර් දෙකක් තියෙනවා. ඉතින් මේ දෙකට ෂෝට් වෙන්නේ නැති වෙන්න අපි පාස් ගන්න ඕනේ. දැන් අපිට පුළුවන් ඇන්ටනාවේ වයර් එක අපේ බටන් ෆෝන් එකේ මම කලින් කිව්වා වගේ තහඩු පටිය සම්බන්ධ වෙලා තිබ්බ තැනට පාස් ගන්න.
මං ගත්ත බටන් ෆෝන් එකේ මෙන්න මෙතන තියෙනවා charging port එකක්. මෙතන ධනරින කියලාත් ගහලා තියෙනවා. ඒකින්ද මම මෙතන USB cable එකක් පාස ගන්නවා මේක charge කරගන්න. ඔන්න දැන් අපේ වැඩේ ගොඩක් දුරට ඉවරයි. බටන් ෆෝන් එකට මම මේ විදිහට SIM එකකුත් සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මේ LAN ෆෝන් එක තිබුණ විදිහටම හයි කරගන්නවා. ඔන්න තියෙනවා අද අපි හදපු LAN ෆෝන් එක. පේනවනේ charge වෙනවා. ඔන් කරලා බලමු අපි මේක කොහොමද වැඩ කරන්න කියලා. ඔයගොල්ලන්ටම පේනවනේ අපි අද හදපු LAN ෆෝන් එක සුපිරියටම වැඩ කරනවා. ඔයගොල්ලන්ට ඔන්න SIM දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. කැමති නම් chip එකකුත් දාගන්න පුළුවන්. ඉස්සරහටත් අපේ නාලිකාවේ මේ වගේ අලුත් දේවල් ගොඩක් ඔයගොල්ලන්ට අරන් එන්න තියෙනවා. ඉතින් ඒවා බලන්න ඔයගොල්ලෝ අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න bell icon එකත් click කරලා තියාගන්න. ඔයගොල්ලන්ගේ අදහස තමයි අපිට වටින්නේ. අදහස මොකක් වුණත් යටින් comment එකක් දාන්න. ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔබට සුබ දවසක්.